ඔයා දන්නවද මේ ලෝකේ කිසිම කෙනෙකුට තමන්ගේ මව් භාෂාව 100%ක් බෑ. අපිට සිංහල භාෂාවේ කොච්චර දේවල් දන්නේ නැද්ද? හැබැයි ඔයාට පුළුවන් නම් 50% ගානවත් තවත් භාෂා දෙක තුනක් භාවිතා කරන්න එක ගොඩක් වටින දෙයක්. ඉතින් ඔයාට ඉගෙන ගන්නකොට විදේශගත වෙනකොට තවත් කෙනෙක් එක්ක කතා කරනකොට තවත් ගොඩක් තැන්වලදී භාෂාවක වටිනාකම දැනෙන්නේ නැති. නිකන් තියෙන subscribe button එක ඔබලම අපි අද කතා කරමු කොහොමද අලුත් භාෂාවක් ඉගෙන ගන්න කියලා. ඔයාගේ අරමුණ අනුව භාෂාවේ අවශ්‍යතාවය විවිධ වෙන්න පුළුවන්. ඔයා O level වලට A level වලට නැත්නම් මොකක් කර විභාගයකට වෙනත් භාෂාවක් හදාරනවා නම් සාමාන්‍ය ප්‍රමාණයක දැනුමක් ඇති වෙයි. හැබැයි ඔයා වෙනත් රටකට ගිහලා ජීවත් වෙන්න හදනවා නම්, තව කෙනෙක් එක්ක කතා කරනවා නම් ඒ භාෂාව ගැන හොඳ දැනුමක් අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. ඉතින් කොහොමද මේ භාෂා කුසලතාව වර්ධනය කරගන්නේ? කලින් කිව්වා වගේ ඔයා විභාගයකට මුහුණ දෙනවා නම් සැලකිය යුතු වචන ප්‍රමාණයක් දැනගෙන ඒවා ලියන්න කියවන්න පුළුවන් නම් ව්‍යාකරණ සාමාන්‍යයෙන් දන්නව නම් විභාගයක් පාස් වෙන්න පුළුවන්. එතනින් එහාට ගියොත් මොකක් හරි භාෂාවක් ඉගෙන ගන්න නම් ඔයාට ඒ ගැන කැමැත්තක් ආශාවක් තියෙන්න ඕනි. ඒ වගේම පොඩි අවබෝධයකුත් තියෙනවා නම් හොඳයි. ඒ නිසා ඔයා කරන්න ඕනි පළවෙනි දේ තමයි මේ භාෂාවට අදාළ කල්චර් එක හොඳින් ස්ටඩි කරන එක. උදාහරණයක් විදියට ගොඩක් අය කැමති වෙන කොරියන් ඉගෙන ගන්න. ඉතින් ඔයාට පුළුවන් කොරියන් කල්චර් එක ගැන හොඳ අධ්‍යයනයක් කරන්න. ඒකට ලොකු දේවල් කරන්න ඕනි වෙන්නේ නැහැ. ඔයාට පුළුවන් කොරියන් ෆිල්ම්ස් ටිකක් බලන්න. නැත්නම් ටෙලිග්‍රාම ටිකක් බලන්න. එහෙම නැත්නම් කොරියාවේ ට්‍රැවල් කරන වීඩියෝ ටිකක් බලන්න. ඒ තුලින් ඔයාට සංස්කෘතිය ගැන දල අවබෝධයක් ගන්න පුළුවන්. ඒ මිනිස්සු කොහොමද ජීවත් වෙන්නේ, කන්නේ බොන්නේ, අදින්නේ පළදින්නේ, කතා කරන්නේ කොහොමද? ඒ රටේ තියෙන නගර මොනවද? මේ වගේ පොඩි අදහසක් ඔයා මුලින්ම ගන්න ඕනි. ඒක ඔයාට මේ සම්බන්ධ ලොකු පෙළඹීමක් කරයි. ඉතින් ඕනියම් භාෂාව ඉගෙන ගන්න රීඩින්, රයිටින්, ස්පීකින්, ලිස්නින් කියන අංග හතර අනිවාර්යයෙන්ම වැදගත්. ඔයා මේ භාෂාවට අදාළ ෆිල්ම්ස් ටිකක්, ටෙලිග්‍රාම ටිකක් බලනවා නම් ඔයාට පුළුවන් අලුත් වචන ටිකක් ඉගෙන ගන්න. ඒවා උච්චාරණය කරන විදිය දැනගන්න. මේ ෆිල්ම් බලන එකත් ස්ටෙප් කීපයක් කරතේ වැඩ දිනු කරන්න ඔයාලට පුළුවන්. මුලින්ම කරන්න ඕනේ සිංහල සබ්ටයිටල් දාලා මේ ෆිල්ම් එක බලන එක. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ භාෂාවෙන්ම සබ්ටයිටල් දාලා මේ ෆිල්ම් එක බලන්න. ඊටත් පස්සේ සබ්ටයිටල් නැත්ව බලන්න පුරුදු වෙන්න. ඒ වගේම මේ භාෂාව පුළුවන් විදියට හැම වෙලෙම යූස් කරන්නත් ඔයාලට පුළුවන්. උදාහරණයක් විදියට ඔයා කොරියන් භාෂාවට කැමති කෙනෙක් නම් උදේට good morning කියන වෙනුවට ඒ අදාළ වචනේ පාවිච්චි කරනවට පුළුවන්. ඊට අමතරව ඔයාලට පුළුවන් මේ භාෂාවෙන් තියෙන පත්තර, ලිපි වගේ දේවල් කියවන්න. ඉතින් ඔයාට පුළුවන් masco.lk වෙබ්සයිට් එකට ගියොත් භාෂා 100කට වැඩියෙන් ට්‍රාන්ස්ලේට් කරලා වැදගත් ආටිකල් කියවන්න. මේ දේවල් කියවන්න පුළුවන් කියන්නේ ඔයාලේ භාෂාවේ හොඩි හරි පුළුවන් කියන එකනේ. ඊට අමතරව ඔයා මේ වචන වල තේරුම් දරගන්නවා වගේම උච්චාරණය කරන විදිහත් දැනගන්න ඕනි. ඒ සඳහා විවිධ වෙබ්සයිට්ස් ඇප් තියෙනවා. ඒ අතරින් මේ වෙබ්සයිට් එක මම දැකපු ගොඩක් හොඳ ආකර්ෂණීය වෙබ්සයිට් එකක්. මේක මොබයිල් ඇප් එකක් විදිහට වාඩ ගන්න පුළුවන්. මේ හරහා භාෂා 37ක් මේවර ඉගෙන ගන්න හැකියාව තියෙනවා. 고, 나, 나. ඉතින් ඔයාලට පේනවා ඇති හරියට ගේම් එකක් වගේ හෝඩිය වචන උච්චාරණ ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම ප්‍රශ්න වලට උත්තර දෙන්නත් පුළුවන්. අකණ්ඩව ඉගෙන ගැනීමත් භාවිතා කිරීමත් ඕනිම දෙයක දක්ෂයෙක් වෙන්න ඉතා වැදගත් සාධක දෙකක්. ඒ නිසා ඔයාට පුළුවන් මේ වෙබ්සයිට් එක හරහා වුණත් දවසට විනාඩි 10ක් හරි කමක් නැහැ හැමදාම ඉගෙන ගන්න. ඒකම ඒ වචන ලියන්න, කතා කරන්න පුරුදු වෙන්න. ඊට අමතරව අපිට කරන්න පුළුවන් තවත් හොඳ දෙයක් තමයි මේ භාෂාවේ තියෙන සින්දු අහන එක. තේරුම දැන් නැති වුණත් ඔයා කොච්චර හින්දි සින්දු අහනවද? හැබැයි ඔයාට පුළුවන් නම් මේ සින්දුවේ අර්ථය හොයාගන්න, අලුත් වචන වගේම උච්චාරණයත් හොඳට මතක තියාගන්න පුළුවන්. සින්දුවක් අහපුවාම සාමාන්‍යයෙන් අපිට මතක තියෙන නිසා ඒ දේ භාෂාවක් ඉගෙන ගන්න ලොකු ප්‍රයෝජනයක් වෙනවා. ඊට අමතරව ඔයා එක්සෑම් එකකට ලියනවා නම් අනිවාර්යයෙන්ම පේපර්ස් කීපයක්වත් කරන්න. ඉතින් මේ වගේ සරල දේවල් කීපයක් කිරීම තුළින් ඔයාලට පුළුවන් අලුත් භාෂාවක් ඉගෙන ගන්න. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න. ඒ වගේම අපිව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනට හමුවෙමු. හැමෝටම ජය වේවා.